chicken egg සමග මගේ turtle. වහිනවා. ඔයාලටත් වහිනවද? I can. Good morning, guys. Welcome back to my YouTube channel. දැන් ගලාව 7ට විතර ඇති. මම curtains හරියේ නැහැ තාම. lamp එක දාගෙන ඉන්නේ. අපේ නංගි දොරට ගහනවා ඇවිල්ලා. මම හිතුවා මම අද දවසක් මොකද කරන්න කියලා ඔයාලත් එක්ක ෂෙයා කරනවා කියලා. අයිඩියා එකක් නැහැ. අපි බලමු මම අද මොකද කරන්න කියලා. හොඳටම වහිනාත් එක්ක. and me මම අලුතෙන් ගත්ත මගේ turtle. This is Meili. ජෝනානවා රේනින් මැනික ජෝනානවා නෙමෙයි. It's raining. අපේ නංගි කියන්නේ ඒකට ජෝනානවා කියලා. එදා හොඳටම වැස්ස දවසක් guys. ඊට පස්සේ නංගිත් එක්ක ඉඳලා මම ඇවිල්ලා මගේ බෙඩ් එක හදාගත්තා. මේ ඉන්නේ මම අලුතෙන් ගත්ත turtle. එයාව නංගිගෙන් බේර ගන්න නම් හරිම අමාරුයි. ඊට පස්සේ බෙඩ් එක හදලා මම ස්පාසිලෝන් එකේ මෙන්න මේ පිලෝ මිස්ට් එක දාලා කුරුඳු ස්ප්‍රේ එකක් දානවා. හරිම සුවඳයි. බ්ලැන්කට්ස් ඔක්කොම මේක දැම්මට පස්සේ ඔයාලත් දාලා බලන්න. ඊට පස්සේ ගෙදරින් එළියට ගිහිල්ලා තමයි මේ වෙලාවේ මම හොඳ වතුර එකක් බොනවා බඩ පිරෙන්න. ඊට පස්සේ ටූත් බ්‍රෂ් කරලා මුණ හොදලා වොෂ් එකකුත් දැම්ම guys. මේ තියන්නේ අද මගේ බ්‍රෙක්ෆාස්ට් එක අම්මා තමයි හදලා දුන්නේ. සන්ඩේ දවසක් හින්දා මල්ලිමයි ඉස්සරහට වෙලා ටීවී එකේ ගිය kids movie එකක් බැලුවා. මට නම් හැමදාම උදේට කිරි එකක් ඕනේ guys. ඒක බිව්වේ නැත්තම් මට දවස පටන් ගත්තේ නෑ වාගේ. සන්ඩේ හින්දා චර්ච් යන්න තමයි ලෑස්ති වෙන්නේ. එළිය වහින සීතල දවසක් හින්දා මම මේ winter candy apple body mist එක use කරනවා. මොකද මම හරි ආසයි සීතල දවසට ඒක use කරන්න එක කියන සුවඳට. මේ බොන දෙයක් කියලා. මේක බොන දෙයක් නෙමෙයි. තුන්දයි. Cute, yeah, yeah, my cute. Him nothing. Turtle, show me turtle. Where's turtle? Turtle. Male. Bublu. Hi guys. මම wash දැම්මා ඉක්මනට wash දාලා. මෙන්න මේක තමයි මම අඳන් ඉන්න outfit එක. මම අන්තිමට පෙන්නන්නම්. ඇඳගත්ත දැන් මම චුට්ටක් ඉක්මනට ස්කින් කෙයාර් පොඩ්ඩක් කරලා පොඩ්ඩක් බ්ලෂ් ටිකක් එහෙම දාගෙන කොණ්ඩේ හදා ගන්න ඕනේ. ඔයාලා දැක්කේ නෑ මම කොණ්ඩේ කැපුවා guys. so කොණ්ඩේ කැපුවා. ඒකින්ද මට දැන් චුට්ටක් අර කර්ලි එයා ඉන්න අනිවාර්යෙන් මුලේ ඉඳලා ඉස්සරට වැඩිය අමාරුයි කොණ්ඩේ හදාගන්න. පරක් වෙලා තියෙන්නේ අද සන්ඩේ දවසක්. අපි චර්ච් යනවා. ඒකින්ද මාස් එකට ඉක්මනට රෙඩි වෙලා යන්න ඕනේ. එළිය හොඳටම වහිනවා. ඔයාලටත් වහිනවද? so ඉස්සලම අපි ලෙන්ස් එක දාගමු. ඉක්මනට මගේ ස්කින් එකේ බ්‍රේක්අවුට්ස් ගොඩක් වෙලා පිම්පල්ස් ඇවිල්ලා ප්‍රශ්න ගොඩයි. මේ දවස්වල මම බිසි වුණා. මට ස්කින් එක බලා ගන්නත් බැරුව ගියා. හෙල්ති කන්නත් බැරුව ගියා වගේ. අලුතෙන් හරිම ලේසි. ඊළඟට මෙන්න මේක මගේ ෆේවරිට්ම ලික්විඩ් බ්ලෂ් එක. මේක මම ලිප්ස්ටික්, බ්ලෂ්, අයිෂැඩෝස් මේ ඔක්කොම විදියට යූස් කරනවා. මේක සාමාන්‍යයෙන් මම කොහේ ගියත් අරන් යනවා. මොකද මේ කලර් එක මම හිතනවා මගේ
ස්කින් එකට හොඳටම මැච් වෙනවා කියලා. ඉතින් ඒකට මම හරි ආසයි. අනිත් එක ඒක අර දාඩිය දැම්මත් යන්නේ නැහැ තියෙනවා. මේක ඕනනම් අතින්ම බ්ලෙන්ඩ් කරගන්නත් පුළුවන්. ඔයාලට පේනවා නේද කොච්චර ලස්සන කලර් එකක් මේකෙන් එනවද කියලා. දාගන්නවා. මතක නම් මගේ කොණ්ඩේ ටිකක් දිගට තිබ්බා. ඉතින් I had to cut මොකද මම ගොඩ කාලෙකින් කොණ්ඩේ කපලා තිබ්බෙත් නැති හින්දා කොණ්ඩේ ගොඩාරියක් damage තිබ්බ නිසා මට කපන්න සිද්ධ වුණා කොණ්ඩේ. ඔයාලට ඇහෙනවද මට ඕන් ගා? අපි අද අපේ රංගිව දාලා යන්නේ. එයා මල කරදරේ. උන්වහන්සේ ඉල්ලන විමාන චර්ච් එකෙන් ගෙදර ඇවිල්ලා මං ඇඳුම් මාරු කරගෙන අම්මත් එක්ක පොඩි ගමනක් ගියා guys. ගිහිල්ලා එන ගමන් මම මඤ්ඤොක්ක එකක් අරගෙන ඒක කකා අම්මත් එක්ක chat එකක් දාගෙන ආවා. guys අම්මගේ වැඩකට අපිට කඩවතට යන්න වුණා. ඉතින් මම ඇඳුම් මාරු කරලා අම්මත් එක්ක ගියා. හැබැයි යන ගමන් මට ටිකක් දැනුණා මට නිකන් උණ ගන්නවා වගේ කියලා. මං කීකේ හිටියේ ගේ කොහොම අස් කරලා තිබ්බත් මට සතියකට සැරයක් මම මුළු ගේම හොඳට අස් කරන්න ඕනේ. ඒ කියන්නේ ඩෙටෝල් දාලා, ලයිසෝල් දාලා, ක්ලෝරෙක්ස් දාලා, පැන්ට්‍රි ඔක්කොම ක්ලීන් කරලා, boiling hot water වලට ඩෙටෝල්, ක්ලෝරෙක්ස්, ෆ්ලෝ ක්ලීනර් ඒ ඔක්කොම දාලා ගේ මොප් කරලා හොඳට එහෙම මට කරන්න ඕනේ. කාපට් ඔක්කොම හොදන්න දාලා ගන්න මට ලයික් එහෙම අස් කරන්න ඕනේ. මට බාත්රූම් එක ලයික් මගේ අතින් මම හොඳට හොදන්න ඕනේ. මේවා ඇත්තටම ලෙඩ. මට කමෙන්ට් කරන්න මේ ලෙඩ තියෙන තව අය ඉන්නවනම්. because එහෙම කරේ නැත්තම් මට දැනෙනවා like clean නෑ කියලා. මට ටිකක් අපහසුයි. වසන්න මේ ගෙදර මට අපහසුයි. ඒකින්ද මං හිතුවා මම අද චුට්ටක් ක්ලීන් කරගන්නවා කියලා. guys don't judge me. මට මිදුල අතු ගන්න දන්නේ නෑ. හැබැයි I'm trying my best. කොහොම හරි කුණු මොනවාද කොළ කෑලි නැති වෙන්න, වැලි මේවා වෙන්න නැති වෙන්න මං අතු ගන්නවා. ඊට පස්සේ මම උණු වතුර බොයිල් කරලා හොඳට මුළු ගේම මොප් කරගන්නවා. ඊට පස්සේ අපි ආයෙත් එළියට ගියා. අපේ අම්මට ඩොක්ටර් ගාව අපොයින්ට්මන්ට් එකක් තිබ්බා. ඒකට ගිහිල්ලා අපි ගියා guys කන්න තැනකට. අපිට හම්බුණා මේ කෑම කඩේ. මේ කෑම ගොඩයි like ඕනම විදිහේ කෑමක් කන්න rice and curry කන්න හිතන කෙනෙක්ට කෑම මෙතන තියෙනවා. මට බෙදා ගන්නකම් කෙලගිල හිටියේ guys. Look at this. ඔතන ඉඳලා මගේ ෆෝන් එක ඕෆ් වුණා guys. Guys, I'm gonna eat කංකුම් තෙල් දාලා. තව මගේ favorite මේ කෑමක් තියෙනවා. ඒ තමයි ඇඹරෙල්ලා කියලා.
ඔයාලා හිතන්නේ නැති මම මගේ ප්ලේට් එකේ ඇම්බරෙල්ල ගොඩ දැක්කම ඉච්චර ගොඩක් මට කන්න පුළුවන්ද කියලා පෙරේතකමන දාගෙන කියලා නෑ කන්න පුළුවන්. මම ඇම්බරෙල්ල ඇතිලියම හරි කනවා. So let's take the first bite and see. Super. මගේ රාත්‍රී ආහාරය සුප් එකක් චිකන් එක් සමග. බොරු එයාට තේරෙන්නේ නැති. යා බොරුවට කියනවා බැනගෙන ගියා. හරි guys. අපි ගිහිල්ලා එනකොට ගෙදර කෑම තිබුණා. ඇම්බරෙල්ල උයලා තිබ්බ හින්දා මං ආසම කෑමක් හින්දා මං ආයිත් බත් කාලා රෑට කියලා හදලා තිබ්බ සුප් එකක් බිව්වා guys. ඊට පස්සේ එනග මං අරගෙන ආපු බඩු ටික ඔක්කොම මම තියෙන තැන්වලට දානවා. ළමයි grocery restocking කියන්නේ මං කරන්න ආසම දෙයක්. මං දන්නේ ඒක නිකන් මට හොබි එකක් වගේ. මං හරි ආසයි ගෙදරට ගේන බඩු ස්ටොක් කරන්න. අපේ ගෙදර සාමාන්‍යයෙන් ඒක කරන්න මම තමයි. අද දවසම ගෙදර හිටියේ නැත්තරම් guys. ඒ වුණාට අද වැස්ස දවසක් හින්දා මම ස්මෘතාව වෙන්නම කාලා හිටියේ මේ වෙනකොට. මට වැස්ස දවස්වල හොඳට කන්න පුළුවන් guys. සීතලයිනේ. ඔයාලට තේමද? ඊට පස්සේ අද නංගි දවසම ගෙදර තනියම හිටපු හින්දා අපි නංගි වෙලියට එක්කන් යන්න ඕනි කියලා රෑට කන්න ආයිත් එළියට ගියා. ඉතින් මට කොරියන් කන්න ආසාවක් තිබ්බ හින්දා ළඟ තිබ්බ තැනකට අපි ඩිනර් ගන්න ගියා. මෙතන කැම රහයි guys. ඔයාලත් කිරිබත් ගොඩාවට ඉන්නවා නම් World of Korea එකෙන් මට මතක විදියට Taste of Korea හරි මොකක් හරි එකක් අන්න ඒකෙන් කැම try කරලා බලන්න. මේ වීඩියෝ එක එඩිට් කරද්දි guys මටම හිතා ගන්න බෑ දවසකට මම මෙච්චර කෑම ගොඩක් කාලා කියලා. මන් දන්නේ මේ කාපුව කොහෙටද ගියේ කියලාවත්. එච්චරට මම කාලා. මෙතන කෑම ඇත්තටම රහයි guys. මම ගත්තේ seafood ramen එකකුයි steam rice එක්ක මට meat එක මතක නෑ. මොන හරි devil meat එකක් හරි මොකක් හරි මට හරියට මතක නෑ. ඒ දෙක මාරම රහයි guys. dumplings නම් මෙලව රහක් නෑ guys. හැබැයි අපේ මල්ලි fried dumplings order කරපු ඉඳන් දන්නේ මේක නිකන් පැටිස් කනවා වගේ. ඔයාලා ගියොත් ගන්න එපා. සීතලයි. සාමාන්‍යයෙන් මෙහෙම එකක් මෙහි සීතල කාලෙට වැස්ස කාලෙට විතරක් වගේ අඳින්න පුළුවන් හින්දා මම මේක වීසි කරන්න නැතුව අරගෙන තියාගෙන ඉන්නවා. මම බුක් ෆෙයා ගිහිල්ලා ගත්ත පොතක් තමයි මන්දෝදරි පොත. ඉතින් නිදියන්න කලින් මම පොත චුට්ටක් කියවුවා. මේ පොත හරිම ඉන්ට්‍රස්ටිං පොතක් guys. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බැලුවට thank you so much. අපි ආයිත් එක්කනට වීඩියෝ එකකින් හම්බෙමු. Bye guys. පරිස්සමින් ඉන්න.